ලොව අන් සැමට වඩා අපි වෙනස්. උදව් ඇවිසි සැමකේ උපකාරයට අපි හැකි උපරිමය කරන්නේ ඒ නිසාමයි. මේ මොහොතේ රට වෙනුවෙන් වගකීමෙන් කටයුතු කරන ඔබට අපි වීඩියෝ ඇමතුම්ද සමග මැසෙන්ජර් සේවාවන් රැසකට සහ පියු ටීවී ගෝ සඳහා නොමිලේ ඩේටා ලබා දෙන්නෙමු. එස්එල්ටී ජාලය තුළ ඇමතුම් සඳහා 50%ක වට්ටම්. තවත් සේවාවන් රැසක් සඳහා අසීමිත ඩේටා. වැඩි විස්තර සඳහා එස්එල්ටී නිල Facebook පිටුවට පිවිසෙන්න. Sri Lanka Telecom.